සරල අනුවර්තී චලිතයක් සිදු කරන වස්තුවක ත්වරණය a සහ එහි සමතුලිතතා පිහිටීමේ සිට විස්ථාපනය x අතර ඇති සම්බන්ධතාව ඉතාමත් හොඳින් නිරූපණය කරනු ලබන්නේ. දැන් ඕකේ සමීකරණ ලියාගමු. සරල අනුවර්තී චලිතයේ සමීකරණය සමානයි මයිනස් ඔමේගා වර්ග x නේ. එතකොට මේක y සමානයි ඍණ mx ආකාරයේ ප්‍රස්තාරයක් නේද? දැන් y සමානයි mx එක නම් මේ විදිහට එන්නේ. එතකොට y සමානයි ඍණ mx එන්නේ කොහොමද? මේ විදිහට නේ. මෙන්න මේක කේන්ද්‍රය හරහා යන රේඛාවක් කොහොම එන්නේ? ඍණ mx. එතකොට මේ හතරවෙනි උත්තරේ තමයි එන්නේ ඔකට.